इंटरनेट පාවිච්චි කරන ඔයාට නැතුව වෙරි ඩිවයිසස් දෙකක් අරගෙන ඔන අදත් අපි Big Dog Tech Television එකත් එක්ක ඔයගේ නිවස් ටයිලා ඉන්නවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Big Dog Tech Television එකේ Wi-Fi මොබයිල් රවුටර් එකක් සහ Wi-Fi USB ඩොංගල් එකක් ගැන තමයි අද අපි රිවයිව් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරනවා අපිව subscribe කරලා නැත්තම් පල්ලේ රතුපාට subscribe button එක press කරලා අපිව subscribe කරලා අපිත් එකතු වෙන්න. ඒත් එක්කම මේ වීඩියෝ එක ගොඩක් දෙනෙක් අතර share කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම like කරන්න අමතක කරන්න එපා. මේ dongle දෙක ගැන වගේම ඕනෑම තාක්ෂණික ගැටලුවක් වඩ තිනවන දැනගන්න ඔයාලට පුළුවන් පල්ලේ comment section එකේ comment එකක් දාලා අපිගේ විස්තර ඔයාලට දැනගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අරමු මේ Big Dog Tech Television එක. इतिंग अभी कथाकर बलापुर ग्रीन टेन आयतन बट हूं मोबाइल वाईफाई राउटे अभी खाली कथाकर एयरटेल आयतन मोबाइल राउटे अभी कथाकर बलापुर मेन मेकना ग्रीन टेल मोबाइल वाईफाई राउटे मेके बॉक्स हर लसंट तीन प्रोडक्ट एलिट दाने हर लसंट मेकी फोटो दिन बलागन सो मेकि मे पेगलेंटे मेन मेकना फीचर्स तीन बलागन तीन हाई स्पीड वाईफाई लॉन्ग स्टैंड बाय बैटरी का मेके तीनों सह मल्टी फ्रीक्वेंसीस किला मैंने मेके संधान कर ला तीनों थी गूगल अंटर ये पहते हैं हिम बलागन पुलों को मती दी बॉक्स के अन्य पहते हैं गूगल अंटर मैंने मैं विदर बलागन पुलवा एमबीपीएस एक से पन हाफ स्पीड का के ते कम मेके 4G लाइट के ना मैं पिक के मेके एक लो पेंट कर ला तीनों थी मैं इधर तमाई मैं मोबाइल वाईफाई राउट है बालों में अनबॉक्स कर ला कोई विधि मेके अतिर अभी किया अभी मुलिम मेन मे विधि मेके सील कपी मित खड़ा मैं मे विधि ग्रीन टेल ब्रांड अटतीतमी मेक लबादी तीन मे राउट मेन मे विधि आप अनबॉक्स करना पुल अनबॉक्स कर पास मेके तीन यूस मेन मेन मे विधि बलागन पुल ये मेन मे विधि अट मोबिटेल मोबाइल वाईफाई राउटे बलागन पुल मेन मे विधि तीन ई थिंक बॉक्स के अतले तीन बलागन पुल बैटरी का चाहिए तीन मैंने मे विधि ये मेक चार्ज करना यूएसबी केबल का चाहिए तीन मेकिन टिकट अमाइ मेके बलागन पुल तीन थी मैंने मेकिन देवा बलागन पुल तीन वाट मिलदी का पुल मैंने मे विधि मोबाइल वाईफाई राउटे का हाई अपूर्व निष्पादन तीन अभी बलू मे मोबाइल वाईफाई राउटे कुहमद पेन गेला इसर मैंने मे विधि लास्ट इक डिजाइन के तीन पास मैं मे विधि तीन बलागन पुल सह मेके बलागन पुल वाईफाई इंडिकेटर तीन और मेसेज का तीन एक बलागन पुल सिग्नल लेवल के कुछ बलागन पुल सह बैटरी लेवल के बलागन पुल दील तीन मैंने मे वाईफाई राउटे ई थिंक एक मेके तीन विशेष कारण विधि उगलांट सदाहन करते पवर ओन बटन मैंने मेतन तीन उगलांट बलागन पुल ये मेतन तीनवा वीपीएस बटन अरे मे विधि उगलांट मेके तीन बटन स्टीका उगल बलागन पुल तीन उगलांट मेक पकट राउटे सहना अरयन पुलवा पहास पाचन पुलवा ये मेक कीटे दागन पुल मेन मे विधि मेके ऑप्शन मे विधि तमाइ ग्रीन टेल वाईफाई मोबाइल राउटे हमारे तीन हर अपूर प्रोडक्ट पाचन पुल क्यूटे ओन के लैपटॉप बैगे अथवा हैंड बैगे साइन मेक दिन विशेष कारण मेके एमबीपीएस एक सी पा स्पीड एक पार दह दिन मेके संबंध दी हेकि स्पीड एक बार वाईफाई हर दह दिन संबंध तीन मे मोबाइल वाईफाई राउटे वा यूज करना वागे फोन के बैटरी हेल्थ वाट मुद्दा तीयन पुलवा मोबाइल डेटा उम्म बैटरी लेवल के अड्डा अभी बलोट ई थिंक ये फोन के बैटरी लेवल के वाट बैटरी बहन तो तीयन पुलवा तीन मे वाईफाई राउटे यूज करना थी लैपटॉप मोबाइल फोन यूज करना पुलवा डिवाइस पुलवा तीन इलाट वाट मेक यूज करहुमद मैं पेहदल की मेके मेन मे तीन पिटपास कवैक वाट गलव पुलवा मेतनी कवैक गलवला वाट तीन बैटरी दागन मेके बल कोहमद करा मेन मे विधि अभी पिटपास
බැක්කවයක ගලවගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට ඇතුළ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ ඔයගලන්ට පුළුවන් සිම් එකක් පාවිච්චි කරලා ඕනම මොබිටෙල් ඩයලොග් එකට හච් ඕනම සිම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක අන්ලොක් එකක් නිසා ඕනම එකක් පාවිච්චි කරලා වාර මේකෙන් Wi-Fi data ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එකම වාර පුළුවන් මේකට micro SD කාඩ් එකක් additional add කරගන්න. වාර මොනවා හරි download කරන දේවල් තියෙනවා නම් මේකටම download කරගන්න වාට හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ ඇතුළත ඕගොල්ලන්ට සඳහන් වෙලා තියෙන්නේ. එන්න මෙතන සිම් එක දාගන්න පුළුවන්. මෙන්න මෙතෙන්ද චිප් එක දාගන්න පුළුවන් මයික්‍රෝ SD කාඩ් එක ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ පොකට් රවුටර් එක ගැන මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් මේ පොකට් රවුටර් එක ඔයාලට මිලදී ගන්නවා නම් අපේ description line එකේ අපේ ටෙලිෆෝන් නම්බර් එක දාලා තියෙනවා. අපි හරහා ඔබට මිලදී ගැනීමක් සිදු කරන්නත් පුළුවන්. මේ මොබයිල් Wi-Fi රවුටර් එක පන්ති යන කෙනෙකුට, ඔන්ලයින් වැඩ කරන කෙනෙකුට, බිස්නස් කරන කෙනෙකුට, පාරේ ඔන්ලයින් වර්ක් කරන කෙනෙකුට යන යන තැන අරගෙන ඉන්න පුළුවන්. හරි cute හරි අපූරු උපකරණය මේ Wi-Fi මොබයිල් රවුටර් එකේ ගන්න කියලා මතක් කරනවා. ඊළඟට අපි කතා බහ කරමු. අද අපි ගෙනාපු ඊළඟ ප්‍රොඩක්ට් එක මොකක්ද කියලා. ඉතින් මේ තියෙන්නේ අපි ගෙනාපු ඊළඟ ප්‍රොඩක්ට් එක Wi-Fi dongle එක. ඉතින් මේක ගැන අපි ඊළඟට කතා කරමු. මේ තියෙන Wi-Fi dongle එකක්. ඉතින් මේකේ විශේෂත්වය තමයි අනිත් dongle වල නම් ඔයගොල්ලෝ පාවිච්චි කරනකොට පාවිච්චි කරන ලැප්ටොප් එකකට නැත්නම් මේ PC එකට විතරයි ඔයාලන්ට Wi-Fi ගන්න පුළුවන්කම තියෙන්නේ. නැත්නම් data ගන්න පුළුවන්කම තියෙන. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් මේක ලැප්ටොප් එකකට කනෙක්ට් කරලා තව කීප දෙනෙකුට උනක් පාවිච්චි කරන්න. කවර 10 දිනකට පාවිච්චි කිරීමේ හැකියාවක් මේකේ තියෙනවා. ඒත් එකම මේකේ box එකේ Mbps 150ක speed එකක් සඳහන් කරලා තියෙනවා. ඒත් එකටම high speed කියලා තියෙනවා සඳහන් කරලා සහ multi frequencies කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ විදිහ තමයි මේ Wi-Fi dongle එක ඔයගලන්ට ඇවිල්ලා තියෙනවා. අපි මේකත් unboxing කරලා බලමු. ඉතින් මේ box එක unbox කරගත්තට පස්සේ මේකෙත් ඔයගලන්ට බලාගන්න පුළුවන් user manual එකක් ඇවිල්ලා තියෙනවා. දෙකම box එක ඇවිල්ලා තියෙනවා සහ අවසාන වශයෙන් ඔයගලන්ට බලාගන්න පුළුවන් මේකේ 4G win angle කියලා ඔයගලන්ට සඳහන් කරපු මේ dongle එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්කම තියෙනවා. Printel ආයතනය හරහා තමයි මේක product එක නිෂ්පාදනය කරන්න මෙන්න මේ විදිහට තමයි පිටිපස්සෙන් බලා ගන්න තියෙන්නේ. ඉස්සරහින් මෙන්න මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ දෙකම ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් හරි අපූරු නිෂ්පාදනයක් විදිහට Printel ආයතනය විසින් ඔබට හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මේක මේ දෙකම ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට ඉන්ටර්නෙට් යන්න. ඉතින් හරි අපූරු නිර්මාණයක් විදිහට මේ නිර්මාණ දෙකම ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මිලදී ගන්න කියලා ආරාධනා කරනවා මේ devices දෙකම online class කරන කෙනෙක් නම්, online education කරන කෙනෙක් නම්, online work කරන කෙනෙක් නම් පාර යනකොට ඔයාලට අරන් යන්න පුළුවන් හොඳම device දෙක තමයි මේ තියෙන Printel ආයතනය විසින් හඳුන්වා දීලා. ඉතින් අද අපි කතා කරේ Printel ආයතනය විසින් හඳුන්වා දුන්නු අලුත්ම router එක, mobile router එක සහ Wi-Fi dongle එක ගැන. ඉතින් තවත් දවසක tech gadget එකක් එක්ක review එකක් අරගෙන එන බලාපොරොත්තු අද අපි සමු ගන්නවා. ගිහින් එන තවත් දවසකින් නැවත වතාවක් හමු වෙමු. අයිබෝන් පරිස්සමින් ඉන්න කියලා මතක් කරගන්න.